හායි යාළුවනේ, කොහොමද? ඔන්න ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙනවා TikTok video වෝටර්මාක් වැදෙන්නේ නැතුව ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් වැඩිය කතා කරන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඔව් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙනම යමු. ඉස්සෙල්ලාම කරගන්න ඕනේ යාළුවනේ, ඔයාගේ ෆෝන් එකේ තියෙන TikTok app එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ වීඩියෝ එක තෝරගන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙන ඊතලය ඔබන්න. ඊතලය ඔබුවාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔන්න ඉතින් ඔයාලට පේනවා ඇති පල්ලෙහා කොපි කියලා එකක් තියෙනවා. එන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ කොපි වුණා. ඔන්න ඉතින් මෙතන වැඩ ටික නම් ඉවරයි. ඊට පස්සේ මං බැක් වුණා. ඔන්න ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති මේ WhatsApp link එකක්. එන්න මේ ලින්ක් එකෙන් ඇවිල්ලා මෙන්න මේකට පේජ් එකට එන්න. ඔන්න ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති උඩ තියෙන YouTube Music download කියලා. ඔන්න ඉතින් ඒ වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඉතින් ඔයාලට ඊටත් පල්ලෙහා තියෙනවා පේනවා ඇති TikTok video download කියලා. එන්න ඒක පල්ලෙහා තියෙන ලින්ක් එක ඔබන්න. ලින්ක් එක ඔබුවට පස්සේ මේ පේජ් එකට එනවා. ඉතින් ඔයාලට පේනවා ඇති පේජ් එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට මතක ඇති කලින් කොපි කරන අපේ ලින්ක් එක මෙන්න මෙතනින් කොපි පේස්ට් කරන්න. ඊට පස්සේ ඔය ඩවුන්ලෝඩ් කියන එක ඔබන්න. ඔන්න ඉතින් ඔයාලට පේනවා ඇති නිල් පාට බොත්තමක ගහලා තියෙනවා ඩවුන්ලෝඩ් වීඩියෝ කියලා. ඔන්න ඉතින් මං ටච් කරන ඩවුන්ලෝඩ් වීඩියෝ කියන එක. ඔන්න ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඩවුන්ලෝඩ් වෙන උඩින් වීඩියෝ එක. ඔයගොල්ලන්ට පේනවා ඇති වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෝටර්මාක් එකක්වත් වැදෙන්නේ නැතිව වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඔහොම ගිහින් ගැලරි එකට බැලුවොත් ඔයාගේ ගැලරි එකටම සේව් වෙනවා. ඒකොල්ල යාළුවනේ අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා අපේ වීඩියෝ වලට සෙට් වෙන්න. ඒ වගේම යාළුවනේ YouTube Music download කියලා මං කලින් වීඩියෝ එකක් හදලා තිබ්බා. ඒකෙත් වීව්ස් යනවා දැන් ගොඩක්. YouTube Music download කරගන්න ඕන නම් ඔයාලා ගිහින් මේක බලන්න. මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.